විශ්ව ශක්තියන් කියන්නේ සමාජයේ සමහරක් උදවිය තමන්ගේ ජීවිතයට ඉතාමත් වටිනා දේවල් විදියට එක්හසු කරගෙන ඔවුන්ගේ එදිනෙදා ජීවිතයන්ට එකතු කරගන්න දේවල්. ඒ වගේම සමහරක් උදවිය ඔවුන්ගේ ජීවිතයෙන් ඒවා බැහැර කරලා තියෙන්නේ. ඒවා මිත්‍යා විශ්වාස කියලා. ඇත්තටම දෙවියන් ඇත්තටම යක්ෂයන් කියන්නේ මිත්‍යාවක්ද නැත්නම් ඇත්තටම එහෙම දේවල් තියෙනවා. ෆ්‍රී ස්පිරිට් මීඩියා අපි සූදානම් ඔබ වෙනුවෙන් එම පැනයට පිළිතුරු දෙන්න. රජ්ජුරු බණ්ඩාර දෙවියන් වහන්සේ එහෙම නැත්නම් ගැටබරු දෙවියන් වහන්සේ කියන්නේ ලාංකීය සමාජයේ ගැමියන් අතර ඉතාමත් සුප්‍රකට දේව චරිතයක්. ඉතින් මේ රජ්ජුරු බණ්ඩාර දෙවියන් කියන්නේ කවුද? රජ්ජුරු බණ්ඩාර දේව උත්පත්තිය සිදුනේ කොහොමද? එතුමන්ගේ බල ප්‍රදේශය මොකද්ද? ඒ වගේම එතුමන්ගේ හාස්කම් මොනවද? මේ සියල්ලටම උත්තර හොයන්න අද අපි සූදානම්. මේ සියලු පැනයන්ට පිළිතුරු හොයන්න අද අපි අපේ මැදිරියට කැඳවා ගත්තා රජ්ජුරු බණ්ඩාර දේවමාලිගා උරුමුත්තේ පිහිටා තිබෙන ඒ දේවාලයේ ප්‍රධාන කපුවර තැන්පත් ගල්බඩ වෙද මහත්තයාණන් හැමෝම හඳුනන පි. අමරවික්‍රම මහතා. ආයුබෝවන්. ඔබමන් පළවෙනි ප්‍රශ්නය විදියට මම ඔබතුමාට යොමු කරන්න කැමති. ඔබතුමා දැනට එම දේවාලයේ වැඩ බාරගෙන ප්‍රධාන කපු මහත්මයා වශයෙන් වැඩ බාරගෙන දැනට වසර කීයක් පමණ තිබෙනවා? මම දැනට වැඩ බාරගෙන අවුරුදු 3කට පමණ වුණා. ඔබතුමාගෙන් මාගේ ඊළඟ ප්‍රශ්නය කවුද ඇත්තටම මේ රජ්ජුරු බණ්ඩාර දෙවියන් නැත්නම් මේ කවුද ගැටබරු දෙවියන් කියන්නේ? ඔව් මෙතන ඉතිහාසගත කොහොම කතාවක් තිබෙනවා. පළමු කොටම අපි දන්නව අපට දැනගන්න ලැබුණ පරිදි මේ ස්ථානයට පළමුවෙන්ම දුටුගැමුණු කුමාරයා එසේ මේ ස්ථානයේ හිටියා කියන එක. ඒ වගේම ඒ වෙලාවේ උරුමුත්තත් එළවලදෙනියත් අතර කඳු වලල්ලකින් වෙන් වෙලා තියෙන්නේ රක්ෂිත කැලෑවකින්. මේ ගම් දෙක අතර විශාල ඥාති සම්බන්ධයක් තියෙනවා. මේ දෙගොල්ලන්ගේ ඥාති සම්බන්ධය වගේ මේගොල්ලන්ගේ තිබුණු සම්බන්ධතාවය සමගී සම්පන්නකම නිසා මේ දුටුගැමුණු කුමාරයාට හිතුණා මම මෙතන ටික කාලයක් ඉන්න ඕන කියලා. අන්න ඒ අනුව එතුමා ටික කාලයක් එතන ගත කරා. ඒ වෙලාවේ ඒ ගම්වැසියෝ දෙගොල්ලම බොහොම ඒ කුමාරයාට බොහොම සැලකිලි දැක්වුවා. නොයෙක් නොයෙක් දේවල් ආහාර පාන නොයෙක් නොයෙක් දේවල් දුන්නා සංග්‍රහ කටයුතු කරා. ඉන් පසුව එතුමා මාගම් පුරබලා පිටත්ව ගියා. ඉන් පසුව සද්ධාතිස්ස රජුරෝ ඊළඟට මේ ප්‍රදේශයට ඇවිල්ලා ඔය එළමල්දිවිය ගැටබරුව ආදී විහාරස්ථානවල තිරුණුවම් මංචකේ බුදුරජාණන් වහන්සේ තිරුණුවම් පාපු තිරුණුවම් මංචකේ ඒ ගල් එනක් ඇතුලේ 18 රියම් පිටින වහන්සේ හැටියට ඒ ඉදිකරුණු ලැබුවා. ඒ වගේම මම මේ වෙලාවේ ඉහිපත් කරන්න ඕන අපි දැනගත්තු පරිදි මඩුවන්මල පරම්පරාවේ පරම්පරා හතකට කලින් මේ බණ්ඩාර කියන රජුරවන්ට ඉන් පස්සේ මේ ප්‍රදේශය බාර කළ බව. එතනදී ඒ රජතුමා ඇවිල්ලා මෙන්න මේ ඌරුමුත්ත ගම්පියසට ඇවිල්ලා ඌරුමුත්ත මේ රජුරු බණ්ඩාර කියන මේ මාලිගා තැන්න කියලා වාඩිය ගල්කන්ද නමින් ව්‍යවහාර කරනවා. ඒ වාඩිය ගල්කන්දේ මේ වැඩසිටි අන්න ඒ වෙලාවේ ඒ ඉන්න වෙලාවේ තමයි මෙතන දේවත්වයට පත් වෙලා තිබෙන්නේ. එතනදී ඒ දෙවි හාමුදුරුවෝ අපිට ඒ කාලේ නම් උමග පවා අහු වුණා. ඒ යටින් ගියපු උමග අදත් මම හිතන්නේ අපි දැන් ඒ කාලේ අපි දැක්කා ඒ තිබුණු උමග. එතනදී අන්න ඒ වෙලාවේ ඒ රජු බණ්ඩාර දෙවි හාමුදුරුවෝ නමින් ප්‍රසිද්ධ වුණා. එතනදී එළමල් දෙනිය ගැටබරුව චිත්තංගල්ල බජ්ජම්මත්ත දම්මුල්ල පරපාමුල්ල කල්බෝවිතයන් කන්ද මුල්ටියන් කන්ද ඒ වගේම දෙවුන්දර දේවාල 9 පුරුතුකුඩ දේවාලය මේ ආකාරයට දේවාල 51කට දරා කෝවිල් 18කට උන්වහන්සේගේ අල්ම බැල්ම තිබුණා. දකුණු පළාතේ කොටස අභාරව තිබෙන්නේ මේ රජු බණ්ඩාර දේවාලය. පරමහත්මයා කවුරුත් හොඳින් දන්න දෙයක් තමයි දෙවි කෙනෙක්
තමන්ගේ මතුන්ට උදව් උපකාර කරන්න තමන් එක්ක තමන්ගේ ගෝල බාලින් කියන්නේ. මේ රජු බණ්ඩාර දෙවියන්ටත් එහෙම ගෝලෙයින් ඉන්නවද කියලා. රජු බණ්ඩාර දෙවියන්ගේ ප්‍රධාන ගෝලයා තමයි වීරයක්ෂයා. වීරයක්ෂයාගේ උස වියතයි අඟල් පාගය. එක් වියත් සංගුල් පාලක් කියන්නේ වියතයි අඟල් පාගය. වීරයක්ෂයාගේ අපි පින්නන ගාථාව පවා තියෙනවා. රාජානන් යක්ඛෝ වරදිසාදීන් යක්ඛාදි භූත පරිවාරදික නේකතේ. පුඤ්ඤානෝ දේතතා වාරිදේව රාජා මාලේතු මන් සතතාත හිතාවහන්තු. එතකොට වීරයක්ෂයා තමයි ප්‍රධාන ගෝලයා. වීරයක්ෂයා අපිට යනවා කියලා තමයි ඒ බහැවන් තියෙන්නේ. වීරයක්ෂයාගේ උස වියතයි අඟල් භාගය. ඒ ආකාරයට ඒ පෙරේත භූත කුට්ටාස් තමයි රජු බණ්ඩාර දෙවියන්ගේ ගෝල බාල පිරිස. ඒ වගේම අවඩක් වුණා, අපරාධයක් වුණා, ගෙවම්ම ගියම්මල් මොකද කෑවෝ යම් හොරකමක් සිද්ධ වුණොත් මෙන්න මේ රීරියක්ෂයා තමයි දඬුවම් දෙන්නේ. දඬුවම් දෙන්නේ යන්නේ රීරියක්ෂයා. ඒ තරම් ඒ විශ්වාසය තියෙනවා ගැමියන් අතරේ, මිනිස්සු අතරේ. ඒ වගේම අපිට අස්පන අපිට ඒක සිද්ධ වෙලා තියෙනවා, දැකලා තියෙනවා. මේ රජු බණ්ඩාර දේවුන්ගේ දේවියන් වහන්සේගේ හාස්කම අපිට අස්පනාවිල වල දෙනවා වගේ සමහරක් හාස්කම් සිද්ධ වෙනවා කියලා තියෙනවා. අන්න ඒ වගේ හාස්කම් මොනවා හරි ඔබතුමා අත්විඳලා තියෙන ඒ වගේ ඒවා සිද්ධ වෙලා තියෙනවා. මම හාස්කම් මොනක් තත්ත්වමාන අත්විඳලා තියෙනවා. මම හොඳටම දන්න දෙයක් තමයි දැන් මේ අපි වාරෙන් වශයෙන් අපි කන්නලව ඉදපව කියන්නේ මාලිගාව තිබුණු නම ගැන. මහවේවල් පඳුරු කැපිලා තිලිලා ඒ ගෙහෙල් කැම කැපිලා ඒ අස්සර වැඩිලා අවසානයේ ඒ කපු මහත්තයා කන්නේ කපු මහත්තු කන්නලව කරාට පස්සේ මෙන්න මේ වෙලාවේ එළමල් දිනියට කිලෝමීටර් කමාරක් පමණ තියෙනවා මේ මාලිගාව ඉඳලා. ඒ වෙලාවේ කපු මහත්තයා ගිහිල්ලා කිව්වා නායක හඳුනන්නට, නායක අන්න එදා තමයි ඒ ගැමියන්ට පවා සැක අධ්‍යයයේ මේ කෙහෙල් කැණිකේ මේ දේවල් පොදු තමයි කැපුවේ කියලා. මොකද මා වේවල් කියන්නේ ලොකු කඩු සහිත වේවල් පොදුරක්. මේ වේවල් පොදුර මේ කෙහෙල් කැණේ නැට්ටි ඇතිලි ඇතිලි මේක ටිකටවත් යනකොට මේ කෙහෙල් කැණේ මේ කපාගෙන කැලේ ඇස්සට වැටුණා. අන්න එදා තමයි ඒ කන්ලවිදු කියන්නේ මා වේවල් පොදුර ගම කැණිකේ මා වේවල් පොදුර ඒ වගේ මේ ඊළඟට කියනවා එළමල් දෙනියේ ඒ විහාරයත් දේවාලයත් අතර තිබුණ වට 30ක හොරගහ. ඉතින් හොරගහේ ඒ හොරගහ වැටුණු දේවාලෙත් විහාරෙත් විනාශය සම්පූර්ණ විනාශ වෙනවා. අන්න ඒ වෙලාවේ දේවගත්තරුවා කියා සිටියා රජුන් කොණ්ඩාදේවන් වහන්සේ මේ දේවාලෙත් විහාරෙත් බේරලා දෙන්න මේ හොරගහේ කියලා. ඒ කියන දවස් 7ක් යනකොට මේ හොරගහ විශාල ශබ්ද නගාගෙන රාත්‍රි විශාල ශබ්ද ඇහුණා. උදේ පාන්දර හාමුදුරුවෝ ඒ දේවගත්තරුව දුවල බලනකොට මේ හොරගහ හතකට පුරන මහා පල්ලන්තරයක වැටිලා තියෙනවා. එතනදී අන්න ඒක තමයි එළමාදිය දෙනියේ ඒ විහාරස්ථානයේ වහගත්තු ඒ හොරගහ. ඉති හොරය හත්කඩකට පිපිලී ගියා නම් සත්තන සැබෑ නැත. ඒ වගේම උඩපියාසන උකුස්සාගේ පියාසන බිම්ද දාවටෙන් වරන් දුන්නා සත්තන සැබෑ නැත කියන්නේ මෙන්න මේ දේවාලයට ප්‍රාණයක් බේරගන්න මනුෂ්‍ය ජීවිතයක් බේරගන්න ප්‍රාණයට ප්‍රාණයක් පාර වෙලා කුකුලෙක් ගෙනල්ලා මෙතන බාර වුණා. ඒ කුකුල ගෙනල්ලා බාරට නිදහස් වුණා. ඒ කපු මහත්තයා ඉද්දී උකුස්සෙක් කැවිලා මේ කුකුල අරගෙන ගියා උඩට. අන්න ඒ වෙලාවේ කපු මහත්තයා කන්නලව් කළා රජු බණ්ඩාර දෙවියන්ට කිව්වා රජු බණ්ඩාර දෙවියන් මේ කුකුල බේරලා දෙන්න. අන්න ඒ වෙලාවේ රජු බණ්ඩාර දෙවියන් මේ උකුස්සගේ පිහාට එක දෙක ගැලවෙන්න වරන් දෙනකොට අර කුකුල අතහැරියා. අන්න එදා උකුස්සත් කුකුලත් දෙන්නම බේරුවා කියලා.
මේ ආකාරයට ඒ තරම් බලගතු සාධක සාක්ෂි අපට පැහැදිලිව පේනවා. ඒ වගේම ඔය ඌරුකුත්තේ අපේ දේව කුටිවල යනකොට සමහර අය අතවැරදීන් පටවැරදීන් තියෙනවා. අපි නිතරම කියනවා මේ අතවැරදීන් පටවැරදීන් සමාව දෙන්න කියලා. ඒ වගේ අනන්ත අප්‍රමාණ කරදර වලට පත් වෙච්ච අය තියෙනවා. මොකද එයා නොදන්නවත් තමයි වාහන වල එනකොට අවසානයේ වාහන කැඩලා නොයෙක් කරදර වෙච්ච අය ඉන්නවා. ඒක අපි අවසානයේ එයාගේ සමාජීය සමාවරණය සමාවරගෙන ඒ අය විදන් දෙලා ගිහින් ඉඳගෙන දැන් අවසාන වශයෙන් බලාසිතේ ප්‍රේක්ෂකින් ඔබට කියන්න තියෙනවා ඒක අවස්ථාවේ. ඔව් මට කියන්න තියෙන්නේ ඇත්ත වශයෙන්ම ඕනම කෙනෙකුට මේ ස්ථානට එන්න පුළුවන්. මේ ස්ථානට එන්න අපහසුවක් නැහැ. අකුරැස්සට ඇවිල්ලා අකුරැස්සෙන් ඌරුමුත්තේ රජු බණ්ඩාරදේව මාලිගාව ගිහම ඕනම කෙනෙක් දන්නවා. ඒ දැන්නේ පුරු ගහලා තියෙන රජු බණ්ඩාරදේව මාලිගාවට කියලා ඕනම ලෙඩකට ඕන කෙනෙකුට බාරහාර වෙන්න පවුල් වල අද අසමගිකම් ඒ වගේම ලෙඩ රෝග වලට ඒ වගේම නොයෙක් නොයෙක් කරදර විපත් වලට ඒ වගේම දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වලට නඩු හබ වලට ඒ වගේම ඒ ලෙඩ දුක් වලට සෑම දෙයකටම මේ පිළිල ලබා ගන්නට නම් එකම ස්ථානය ඇත්ත වශයෙන්ම මට පුදුම හිතෙන මට තව කම කියන්න මතකුණා. මේ ස්ථානට වෛද්‍යවරු බොහෝම ඉස්සත්. ඒ වෛද්‍යවරු බොහෝම සිත පැහැදලා තියෙනවා. ඇත්ත වශයෙන්ම මේ ස්ථානට ආපු මට දැනගන්න ලැබුණ පරිදි රෝගියෙක් ඒ වෛද්‍යවරට යම් විස්තරයක් දීලා තියෙනවා. ඒ රෝගියට කැන්සර් එකක් හැදිලා ඒ ප්‍රතිකාර කරන අතරේ ඒ රෝගියාගෙන් අහලා තියෙනවා ඒ වෛද්‍යවරයා ඔබ මාලිගාව මම එතනට ගිහිල්ලා වාරයක් වුණා. මට හුගාදුරට එකෙන් තමයි සිද්ධුන්නේ. ඒ කපු මහත්තයා මට ආශිර්වාදයක් කරන්න වෛද්‍ය ප්‍රතිකාර දෙන ඖෂධ දිවි ඖෂධ වෙලා මේ තැනත්තියට දුක් නිරෝගී සුව වේවා කියලා මම ඒ ආශිර්වාදය තමයි මට ලැබුණේ කියලා එයා විශ්වාස කරනවා. අන්න ඒ පස්සේ වෛද්‍යවරු පවා මේ ස්ථානයට ඒක අපට බොහොම සතුටක් කරනවා. ඇත්ත වශයෙන්ම ඒ කරා පිටේ ආදී මේ කෝවල වල වෛද්‍යවරු පවා අදට මේ ස්ථානට ඇවිල්ලා ඒ කරලා රජු මණ්ඩලයේ අමරණ ආශිර්වාද ලබාගෙන ඒ වගේ මේ ස්ථානයේ නම් පාස්වර්ඩ් නේ අපේ පොරකට මන්දේ නැහැ. ඒ අනුව ඕකේ කතා කරලා මේ ස්ථානේ ඉන්නේ කොහොමද? මේ මාර්ගේ කොහොමද කියලා දැනගන්න පුළුවන්. අත අපි දන්නවා අනුරාධපුර පොරු කොරණෑගල පොරුදර වාදී විශාල විශාල දුර ප්‍රදේශවලින් මේ ස්ථානයේ බලාපොරොත්තු වෙන්නේ දැනගන්න ලැබුණේ ඉන්ටර්නෙට් එකේ තියෙන සම්බන්ධකම කියලා. ඒ දැනගෙන බොහොම ආනන්දිත කරගෙන ඒ අයට ඇත්ත වශයෙන්ම ආශිර්වාද ලැබිලා තියෙනවා. ඒ අයට වර්ෂේ බොහොම යාට විශ්වාසයක් තියෙනවා. ඒ අය සමහර අය කියනකොට තුන් මාසයකට හරියක් හරියක් මේ ස්ථානට ඇවිල්ලා රජු බණ්ඩාරේ හඳුනගේ ආශිර්වාද ලබා ගන්නවා කියන කතාව. අපර පුදුම සතුටක් පුදුම සතුටක්. ඒ වගේම මට අවසන් වශයෙන් කියන්නට මේ භයානක වසංගත රෝගයක් වටපිටාව මේ රටේ ගුණවත් ජනතාවට පොදුදා දුක සෑම පොහොය දිනකම රාත්‍රී 12ට පූජාව පටන් ගන්නකොට මුළු රටවාසීන්ටම ආශිර්වාද කරනවා. අද මේ අවස්ථාවේ මම කියාගන්න මේ මුළු රටවාසීන් තේරා දෙන්න රජු බණ්ඩාරනායක පිට ආරක්ෂාව ලැබිලා කිසිම කෙනෙකුට ලෙඩ දුකක් ඉරියරයක් ඉස්සාව පීඩාවට දුක සියලු රෝවාසීන් රටවාසීන් නිරෝගී සුවපත් බවට කරණීත්වා කියන දෙයි අපි ප්‍රාර්ථනා කරන්නේ. එසේ වේවා කියන ප්‍රාර්ථනා කරමු. ගල්බඩ වෙන මාත්‍යාමෙන් තම මාතුරල ඌමුත රජු බණ්ඩාර දේව මාලිගාව
කවුරු ගල්වට පොඩි ආස්කම්සා තුමන්ගේ දේව උපත්ය පිළිබඳ